හොඳයි නමස්කාර කියන්න සිල් සමාදන් වුණු ඇත්ත හැර අනිත් අය පන්සිල් සමාදන් බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံපි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံපි සංඝං සරණං ගච්ඡාමි တတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံපි ධම්මං සරණං ගච්ඡාමි တတိယံපි සංඝං සරණං ගච්ඡාමි පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමාදට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස පුනප්පුනං ජායති මීයති ච පුනප්පුනං සීවති කං හරಂತಿ මග්ගං ච ලද්ධා අපුනබ්බවාය න පුනප්පුනං ජායති භූරි පඤ්ඤෝති ඓතිහාසික වැරුකන්නල බුදුරජ මහා වෙහෙරපති වරුකටේතු පණ්ඩිත හාමුදුරුවන් වහන්සේ ප්‍රදාන මහා සංඝරත්නයෙන් අවසරයි කාරුණික ගුණගරුක සත්පුරුෂ පින්වතුනි දැන් මේ පින්වත් පිරිස තිසරණ අෂ්ඨාංග සීලය පංච සීලය සමාදන් වෙලා සිල්වත් පිරිසක් බවට තැන්පත් වෙලා ඉඳගෙන සූදානම් වෙන්නේ තුන් ලෝකයම මෛත්‍රී ජලයෙන් තෙමා වදාළ සාන්තිනායක අමාමෑණී ලෞතුරා බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කොට වදාරන්ට යෙදුන ශ්‍රී සද්ධර්මයෙන් බිඳක් ශ්‍රවණය කිරීමට අද මේ ඓතිහාසික විහාරස්ථානයේ දම්සතර සදහම් නාලිකාවේ
Sajivi dharma desanave dayakatve daranne matukama pelavatte Victor Haber Istosi Victor Kottahachi Metituma Asoka Malarasekara Metiniya Vassala Sanjeevani Diyaniya Prabhat Sanjeeva Puta Nilanga Ganat Puta Buddhila Danuska Puta Gayan Chaturanga Puta Jagat Pereira Bananuang Geetika Tilini Harshani Lakmali Leriwarung Ewagema Munupuru Minipriyang Adi Pingmat Pirisa Bohoma Dura Katara Gewagena Madhyama Pala Basnahira Palata Indala Me Pradeseta Pamila Me Aitihasika Viharasthane Dharmasalave Tampat Vela Ada Me Sil Samadan Vela Sitina Upasaka Upasika Pirisat Samaga Sudanam Venne Tilogaru Budurajanan Vahanse Vising Desana Kota Vadala Sri Saddharmayen Bindak Sravane Karan Ada Dinaya Itama Shrestha Dinaya Me Loku Kuda Bala Mahalu Sielu Denama Dannawa Ape Lautura Budurajanan Vahanse Melak Divata Vara Tunak Vadama Kala Maihanganeta Vadama Kala Nagadeepeta Vadama Kala Kalaniyata Vadama Kala Eda Unvahansegen Dharma Shravanaya Karapu Atto Sitin Athi Namut Lautura Budurajanan Vahansege Sri Sadahama Ape Dharani Tale Pratisthapane Une Ne Lautura Budurajanan Vahanse Pirunuvan Pala Varsa 218 kata passe Indiyave pahala una Asoka Rajatuma Etuma Nigrodha Samanereyan Vahanse dakala Avurudu 7 Nigrodha Hamuduru Unvahanse Vidiye vadinawa dakala Rajatuma me punchi Hamuduru Niunu uttamek wenna athi kiyala maligawata kendola unwahanse wada hindola ehuwa kawuda oba wahanse ilangata taman wahanse lowutura budurajanan wahansege shravakayek bawa me hatta avurudu wayase punchi hamuduruwo asoka rajatumata pahedili kala Asoka Rajatumata pahedili karala appamado amata padang pamado macchuno padang appamatta namiyanti jepamatta yatavata oya etta kavurud dana gathawa me gathawen appramadi vena aya nirvanayata yana pramada vena aya apayata yana appramadi vena aya paralogayat Pirunuvan pævat jīvat veno. Paspavu ādi akatayutu katayutu sidu karana aya jīvat tunat miya giya wage kiyala dharma desana kala. Me dharma desanawa kerehi pahedila teruvan sarana gihilla bauddhayek bawata patuna. Unvahansege āchāryan vahanse me ætto ahala tiyenawa Moggali putta tissa maharahatan vahanse. Unvahanse kandavagan avilla tripitakaya gana ahala sasane gana bohuma pahadimakata patvela rajatuma tamange puta duwa bænanuang munupura me sielu denawa pavadi karala 84000k vihara vihara sakas karala 96 kotiyak mudal buddha sasaneyata viedan karala etuma Ewena kota apirisidu vela noyek mata ati vela tibunu me buddha dharmaya sodane kirima sadaha pirisidu kirima sadaha moggali putta tissa maharahatan vahanseta upakara kala tungweni dharma sangayanawa pavattanna tungweni dharma sangayanawa masa 9k pavattuwa hamudururu dahasak ekathu vela me vidiyata sangayanawa pavattala රටවල් 9කට දහම් පණිවිඩය යැව්වා. එයින් එක රටක් තමයි අපේ ලංකාව.
Mahindo nama namena sanggatero tatahu ittiyo uttiyo tero baddha saloca sambalo samanero ca sumano calabinyo mahiddiko bhanduko sattamo tesan ditta saccho upasako itiyete mahanaga acchayanti ahorata. බුදුහාමුදුරුවන්ගේ ධර්මයේ රැගෙන ලංකාවට වැඩිය කවුද? මහා මහින්ද මහරහතන් වහන්සේ නේද? මිහිඳු කියන්නේ සිංහල නම. මහා මහින්ද මහරහතන් වහන්සේ. ඊළඟට ඉත්‍ය, උත්‍ය, සම්බල, බද්දසාල කියන රහතන් වහන්සේලා උපසම්පදා. ලංකාවේ අයට උපසම්පදා පින්කමක් දැක ගන්න එක සාමණේර නමක්. උන්වහන්සේ එසේ මෙසේ කෙනෙක් නෙමෙයි සාමනේ රෝච සුමනෝ චලබිඤ්ඤෝ මහිද්දිකෝ අභිඥාලාභී සාමනේර මහා බල සම්පන්න සුමන සාමනේරයන් වහන්සේ ඊළඟට බණ්ඩුකෝ සත්තමෝතේ සම් දිට්ඨ සච්චෝ උපාසකෝ බණ්ඩුකෝ උපාසක මහත්මයාත් එසේ මෙසේ කෙනෙක් නෙමෙයි සත්‍ය චතුරාර්ය සත්‍ය දැකපු කෙනෙක් අනාගාමී වෙච්ච කෙනෙක් මෙන්න මේ පිරිස මිහින්තලාවට වැඩි අද වගේ දවසක අපේ රජතුමා තිස්ස රජතුමා 40,000ක් පිරිස සමග මුවදඩේ මේ ගිහිල්ලා හිටියේ එතුමාට තිස්ස කියලා කතා කරනව ඇහුණා ඔයලා බැලුවකොට කාසාය වස්ත්‍රය පෙරවාගත්ත පිරිසක් දකින්න ලැබුණා දන්නේ නැහැ කවුද කියලා නේද මොකද කලේ ඔය පින්වත් පිරිස කවුද? ඒ වෙලාවේ රජතුමාට මිහිඳු හාමුදුරුවෝ සියල්ල ඇතුළත් කරලා එක ගාථාවකින් විස්තර ප්‍රකාශ කළා. සමනාමයන් මහරජ ධම්ම රාජස්ස ශාවක තවේව අනුකම්පාය ජම්බුදීපා ඉදාගත. මහරජ අපි කවුද? ශ්‍රමණයෝ. සමනාමයන් මහරජ ධම්ම රාජස්ස ශාවකා මේ ධර්ම රාජ්‍ය රජතුමා කවුද බුදුරජාණන් වහන්සේ භාණ්ඩාගාරික කවුද ආනන්ද මහරහතන් වහන්සේ ධර්ම සේනාධිපති කවුද සරියොත් මහරහතන් වහන්සේ ධම්ම රාජස්ස ශාවකා මහරජා අපි ධර්ම රාජයන් වහන්සේගේ ශ්‍රාවකයෝ තවේව අනුකම්පාය ඔබතුමා ඇතුළු ලක්වැසියන්ට අනුකම්පා පිණිස ජම්බුදීපා ඉදාගත මේ ආසන්න රටේ ඉඳලා ජම්බුද්දීපයේ ඉඳලා වැඩම කළා කියලා රජතුමාට දේශනා කරලා නුවණ පරීක්ෂා කරලා චුල්ල හත්ති පදෝපම සූත්‍රයෙන් ධර්ම දේශනා කරලා අද වගේ දවසක මේ ශ්‍රී සද්ධර්මය ලංකාවේ ප්‍රතිෂ්ඨාපනය කරපු ඉතාම ශ්‍රේෂ්ඨ අපිට වෙසක් පුර බසලොස්සක පොහොය වගේම ශ්‍රේෂ්ඨ පොය තමයි පොසොන් පොය. ඒ උතුම් පොයදා දැන් බලාපොරොත්තු වෙන්නේ ධර්ම ශ්‍රවණය කරන්න. ඉතින් ධර්ම ශ්‍රවණය කිරීමේ වටිනකම මේ පින් උතුම් දන්න ඒ නිසා තමයි බොහෝ වියදම් කළ මේ පින්කම සිද්ධ කරන්නේ. බුද්ධෝසෝ භගවා බෝධාය ධම්මං දේසේති. බුදුහාමුදුරුවෝ සාරා සංඝ කල්පලක්ෂයක් දසපාරමී ධර්මයන් සම්පූර්ණ කරලා ඔය ඇත්තෝ දන්නව අනන්ත අප්‍රමාණ දුක් විඳලා මේ ධර්මය අවබෝධ කරගෙන අපට දේශනා කළේ කුමටද බෝධාය ධම්මං දේසේති අපටත් උන්වහන්සේ අවබෝධ කරගත්ත දුක්ඛ සමුදය නිරෝධ මාර්ග කියන චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන මේ සංසාර සාගරයෙන් එතර වෙන්න තමයි ලෞතුරා බුදුහාමුදුරෝ ධර්ම දේශනා කළේ. සන්තෝෂෝ භගවා සමතාය ධම්මං දේසේති. උන්වහන්සේ සංවර වෙලා සියලුම පව් නැති කරලා අපට ධර්ම දේශනා කළේ සමතාය ධම්මං දේසේති. අපේ සංවර කරගත යුතු ස්ථාන තියෙනව නේද? මොනවද? සිත, කය, වචනය. ධර්ම ශ්‍රවණය කළා සිතින් සිදුවෙන වැරදි ඊළඟට කයින් සිදුවෙන වැරදි වචනයෙන් සිදුවෙන වැරදි දුරු කරගෙන සිත කය වචනය සංවර කරගන්ට ඕන. දන්තෝසෝ භගවා දමතාය ධම්මං දේසේති. ඊළඟට දමණය වුණු බුදුරජාණන් වහන්සේ අපිට දමණය වීම සඳහා ඇස කන නාසය දිව ශරීරය ආදී ඉන්ද්‍රියයන්
දමනය කර ගැනීමට තමයි බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කළේ. ඊළඟට තින්නෝසෝ භගවා තරණාය ධම්මං දේසේති. සසර සයුරෙන් එතර වුණු බුදුරජාණන් වහන්සේ අපර ධර්ම දේශනා කළේ සසර සයුරෙන් එතර වීම සඳහා. පරිනිබ්බුතෝසෝ භගවා ඒ බුදුරජාණන් වහන්සේ පිරිනුවම් පාලා අවුරුදු 45ක් අපට ධර්ම දේශනා කරේ පරිනිබ්බානාය ධම්මං දේසේති. අපිටත් පිරිනිවන් පාන්න. තං සුනාත සාදුකම් මනසිකරවත. ඒ නිසා අපි ධර්මයේ හොඳට අහන්න ඕන, හිතේ තියාගන්න ඕන, ධර්මානුධර්ම ප්‍රතිපත්ති අනුගමනය කරන්න ඕන. ඉතාම ඉක්මනින් මේ සංසාර සාගරයෙන් එතර වෙලා සාන්ත ලක්ෂණ අමා මහ නිර්වාණය අවබෝධ කරගන්න මහන්සි වෙන්න ඕන. මේ පින්වත් පිරිසට ධර්ම දේශනා කිරීම සඳහා මම මාතෘකා කරගත්තේ අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ සූත්‍ර පිටකයේ සංයුත්ත නිකායේ බ්‍රාහ්මණ සංයුත්තේ තියෙන ඊටාම වටිනා සූත්‍රයක් උදය සූත්‍රය. සූත්‍රේ නම මොකද්ද? උදය සූත්‍රය. ඒවම් මේසුතං ඒකං සමයං භගවා සාවත්තියං විහෙරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ. මේ ටික ඔය ඇත්ත කවුරුත් නිතර දෙවේලේ අහන පාඩයක් නේද? කවුද මේ ටික දේශනා කළේ? නෑ. කවුද දේශනා කළේ? ආනන්ද හාමුදුරුව. කවද දේශනා කළේ? පළවෙනි සංගායනාව දවසේ. ආනන්ද හාමුදුරුවන්ගෙන් අහනවා මහා කාශ්‍යප හාමුදුරුවෝ ආනන්ද ඉස්තවිරයන් වහන්ස මේ සූත්‍රය උදය සූත්‍රය බුදුහාමුදුරුවෝ කොහෙදිද දේශනා කළේ? කාටද දේශනා කළේ? ආනන්ද හාමුදුරුවෝ වදාරනවා ඒවං මේ සුතං ඒකං සමයං භගවා. ස්වාමීනි මම මෙහෙමයි අහලා තියෙන්නේ. ඒකං සමයං එක සමයක භගවා භාග්‍යවතුන් වහන්සේ සාවත්තියං සැවැත්නුවර විහෙරති වැඩවාසය කරන කොහේද? ජේතවනේ අනාථපිණ්ඩිකස්ස ආරාමේ. ජේතවන නම් වූ අනාථපිණ්ඩික සිටුතුමා කරවන ලද මහා විහාරේ. ඔන්න බුදුහාමුදුරෝ දෙව්රං විහෙරේ වැඩ ඉන්න දවසක අතකෝ භගවා පුබ්බන්න සමයං නිවාසෙත්වා පත්ත චීවර මාදාය යේන උදයස්ස බ්‍රාහ්මනස නිවේසනන්තේන උපසංකමි. පාත්‍රා සිවුරු අරගෙන බුදුහාමුදුරෝ උදේ වැඩියා කොහාටද? උදේ බමුණගේ නිවසට. අතකෝ උදයෝ බ්‍රාහ්මනෝ භගවතෝ පත්තං ඕදනේන පූරේති. උදේ බමුණ මොකද කළේ? ගේ තුලට ගියා. ඒ වෙලාවේ ගිනිහල්ගේ සකස්සච්ච බතක් තිබුණා. බත අරගෙන ඇවිල්ලා ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ පාත්‍රය ඕදනේන පූරේති. බත්වලින් පිරෙව්වා. බුදුහාමුදුරෝ විහාරයට වැඩියා බමුණගේ තුල ඒ ඇතුළට ගියා. කතා කළාද? වැන්දද? නෑ. දුතියම්පිකෝ භගවා පුබ්බන්න සමයන් නිවාසෙත්වා පත්තචීවර මාදා යේන උදයස්ස බ්‍රාහ්මනස නිවේසනං තේනුප සංකමි. දෙවනි දවසෙත් ලෞතුරා බුදුරජාණන් වහන්සේ අරාකාරයටම ඒ නිවසට වැඩියා. බමුණ මොකද කළේ? අතකෝ දේව බ්‍රාහ්මනෝ භගවතෝ පත්තං ඕදනේන පූරේති. එදත් බත් අරගෙන ඇවිල්ලා බුදුහාරගේ පාත්‍රය පිරෙන්නම බෙදුවා. කතා කළාද? නෑ. වැන්දද? නෑ. තතියම්පිකෝ භගවා පුබ්බන්න සමයන් නිවාසෙත්වා පත්ත චීවර මාදාය යේන උදයස්ස බ්‍රාහ්මනස්ස නිවේසනන්තේන උපසංකමි. තුන්වැනි දවසෙත් ලෞතුරා බුදුරජාණන් වහන්සේ පාත්‍රය අරගෙන උදේ වැඩි අර නිවසට. ඔන්න දැන් හරීම තරහයි. කාටද? උදේ බමුණට. බමුණ මොකද කළේ? තරහ වුණත් ගේ තුලට ගියා. කුස්සියේ තිබුණු පැහුණු බතක් අරගෙන ඇවිල්ලා ලෞතුරා බුදුහාරගේ පාත්‍රයට ඕදනේන පූරේති. බත් වලින් පිරෙව්වා. ඕදනේන පූරෙත්වා බතින් පුරවලා ඔන්න කතා කළා. කතා කළේ හොඳින්ද? නෑ නෑ. බොහොම තද තරහෙන් කතා කළා. පකට්ට කෝයන් සමනෝ ගෝතම පුනප්පුනං ආගච්ඡති. අනේ මේ කෑදර ශ්‍රමණයා, රස ආහාරයට ගිජු වෙච්ච ශ්‍රමණයා, දැන් අපේ ගෙදරටම කෑම බලාපොරොත්තු වෙන්න පටන් ගත්තයි කියලා කිව්වා. බුදුහාරට උපහාසයට වගේ මෙහෙම කතා කළා. දැන් බුදුහාමුදුරන්ට දානේ අවශ්‍යතාවයකට නෙමෙයි වැඩියේ. මොකටද? මේ බමුණා
Nivanda kinna vasanava tibunu kenek. Enisa meata karunu pahadala deela sansara vimuttiya pahadala denna tamai loutura buduhamaru wediye. Buduhamaduru wadala bamuna mamat kiyannan nawata nawata sidu wena dewa. Monawada? Puna punancheva vapanti bijang. Nawata nawata bija vapurano. Therena neda? Bija oya atto kurakkan tana vi meneri neda bija varga ropanaya karana navata navata ropanaya karana vapurana punam punam vassati deva raja varusava navata navata vahino neda natara wenawada varusava natara wenawada natara unath kavadaka hari vahino hamadama varusava natara vela tiyenne na Punam punam ketang kasanti kasaka kasaka kiyanne kaatada goviyo punam punam ketang kasanti navata navata sisano sisama nathara wenawada nathara wenne na punam punam danya mupeti rattang sisawama hondata wapuruwama ape rata e wagema me mihitalaya danya walin pireno neda Deng ape langkawa parakram bahu rajurang ekali peradiga danya gare bawa tepat tuna sahal sahal neu dasayak ekamase kate widesa rata wala tejawa nomalu nede mewe dia te sasri kauna langkawa parakram bahu rajurang ekali ada mewe dia tate tepat tuna nede danaya wedi danya wedi wena kota අපනායන භෝග වැඩි වෙනකොට අපි මොකද කරන්නේ පිට රටකට අපනායනය සිද්ධ කරනවා මේක නතර වෙනවද නතර වෙන්නේ නැහැ පුනප් පුනං යාචකා යාචಂತಿ යාචකයෝ ඉල්ලන අය යදින අය නැවත නැවත යාඥා කරනෝ නේද අනේ මහතුනේ මට වූ දුක බලලා Sene sitting anukampa upadavala kiyala neda oy kollo dakala tiyeno yadina aya illana aya navata navata illana hama kenama denawada punap punan dana pati dadanti kawuda dan denne dana pati ape samaje inno dana dasala neda dana dasa kiyanne kawuda බොහෝම හොඳට අනුභව කරනවා දෙන දීම නුසුදුසු ආකාරයෙන් දෙනවා පින් සිද්ධ වෙනවද පින් සිද්ධ වෙන්නේ නැහැ ඒ නුසුදුසු විදියට දන් දෙන පුජ්‍යලයට කියන්නේ දාන දාස දාන සහායක සමහර අය එදෙනදා තමන් බුද්ධි විඳින ආකාරයට දන් දෙනවා අර දාන දාසට වැඩිය පින් සිද්ධ වෙනව ගොඩාක් පින් සිද්ධ වෙනවද නැ දානපති කියන්නේ කවුද పూర్ව චේතනා මුංචන චේතනා අපර චේතනා මුල මැද අග පිරිසිදු කරගෙන තමන් විසින් දැහැමෙන් සෙමෙන් නේද ධම්මේන ලද්දා ධාර්මික උපයාස අපයාගත් වස්තුවේ සුප්පසන්න චිත්තෝ තුනුරුවන් ගැන හොඳ පැහැදීමක් ඇති කරගෙන දන් දෙන පුජ්‍යලයට කියනවා දානපති දානපති කියන පුජ්‍යලයා පුනප් පුනං දදන්ති නැවත නැවත දන් දෙනවා දැන් අනේපිඩු මහසිටුතුමා බුදුරජාණන් වහන්සේ දැකලා යංගිසි දවසකද තෙරුවන් සරණ ගියේ එදා සෝවාන් වුණා එතුමා බුදුරජාණන් වහන්සේට සිව් 50 කලක් වියදම් කරලා දෙවුරම් මහා විහාරය හදලා ප්‍රධාන දායක මහත්මයා බවට පත් වුණා නේද උදේට හවසට විහාරස්ථානයට යනවා ඒ වගේම ස්වාමින් වහන්සේලා ගැන දුක් සැප හොයලා බලනවා ඊළඟට ගෙදර නිවසේ හැමදාම 500 නමකට සාංගික දානයක් පූජා කරනවා අනාථ පින්ඩික කියන්නේ දුගී මගී යාචකයින්ට නිතර දන් දෙනවා. මෙහෙම දන් දීපු සිටුතුමා මිය ගිහිල්ලා දිව්‍ය ලෝකේ මහේසාක්‍ය දෙවියෙක් හැටියට ඉපදුනා. ඉදං හිතං ජේත වනං
isi sanggani sewitang autang dhamma rajayana piti sanjana nang mama ane mama karawa puja karana lada jetavana rame santinayaka lothura budurajanan wahanse bhikshu maha sangaya samaga weda innawa kiyala bohoma satutu una kawuda ane pidu situma anatha pindika divya putraya emanan dan denna kemathi kena punappunan dadanti nawata nawata dan denawa neida punappunan dana pati dadittwa me dan denna kemathi kena nawata nawata dan deela punappunan sagga mupeti taanam kohed upadinne nawata nawata swargaya swargaya kiyanne manussa lokayai chatur maharajikaya tavatinsaya yamaya tusitaya nirmana ratiya gena divya loka 6 neida onna divya loka 6 utpattiya labana kawuda dan dena 6 ilagada budurajanan wahanse desana karana punappunan kīra nikā duvanti gava sampada tiyana tangola udayata mokadda karanne kiri dona neida punappunan kīra nikā duvanti kiri dona aya udayata hemadama kiri dona punappunan vaccho mopeti matara kiri dola iwara wenakota ma mokada karanne wasupati adogena awilla ma udena gen kiri bono eka nawatinawada mookalan wenakamma neida ehema naththam kiren warana kamma kiri bono meva nawata nawata sidu wenawa neida ඊළඟට බුදුරජාණන් වහන්සේ ඔය අවට පරිසරේ නැවත නැවත සිදුවෙන කාරණා කීපයක් තමයි ඔය පැහැදිලි කරලා දුන්නේ. ඊළඟට උන්වහන්සේ වදාරනවා පුනප්පුනං කිලමති පන්දතිච අපි නැවත නැවත ක්ලාන්ත වෙනවා. නොඑක් නොඑක් ශරීරේ වෙනස් වීම වලට භාජනය වෙනවා. පුනප්පුනං කිලමති පන්දතිච පුනප්පුනං ගබ්බ මුපේති මන්දෝ මන්දෝ කියලා කියන්නේ කාටද? කෘතඥන අපිට. අපි කවුරුත් කෘතඥයි නේද? කෘතඥන අපි මිය ගියාම නැවත මව් කුසක උත්පත්තිය ලබනෝ. මේ වෙනකොට අපි ඉබදුණු වාර ගණන කියන්න පුළුවන්ද? කාටද කියන්න පුළුවන්? කිසි කෙනෙකුට කියන්න බෑ. අනමතග්ගෝ යම් භික්කවේ සංසාරෝ පුබ්බෝ කෝටින පඤ්ඤායති. බුදුහාරෝ දේශනා කළා මේ සංසාරය බොහොම දිගයි. මේක කාටවත් කියන්න බෑ කියලා. කෙලවරක් නෑ. කෙලවරක් නැති සංසාරේ අපි මෙතෙක්කල් ඉපදුනා. තව කොතෙක්කල් උපදීද කියලා කියන්න පුළුවන්ද? බෑ. ගබ්බ මුපේති මාත්‍රු ගර්භයේ පිලිසිඳ ගන්නෝ පටමං කලලං හෝති පළවෙනි සතියට කියනෝ කලලය කියලා නේද කලලං හෝති අබ්බුදං ඊළඟ සතියේ අද්බුද භාවයටපත් වෙනවා අබ්බුදා ජායතේ පේසි ඊළඟ සතියට පේසි කියනෝ පේසි නිබ්බත්තතේ ගණං ඊළඟ සතියට බිත්තරයක් වගේ මස්ගුලියක් වෙනවා ගණා ප්‍රසාකා දිස්සන්ති ඊළඟ සතිය වෙනකොට මේ බිත්තරය වගේ තියෙන මස් ගොලියේ පසාකා දිස්සන්ති gadu පහක් කට ගන්නවා. එකක් හිසට දෙකක් දෑතට දෙකක් දෙපයට. මේ විදියට සති 47යි නේ. සති 47ක් ගත වෙනකොට කේසා ලෝමා නකාපිච කෙස් ලොම් නිය ඇති දරුවෙක් බවට පත් වෙනවා. මේක තමයි ජාතියයි කියලා කියන්නේ. අපි මාත්‍රු ගර්භයේ උත්පත් පිළිසිඳ ගන්නවා දා නම මාසයක් එහි වාසය කරනවා ඊළඟට පුනප්පුනං ජායති නැවත නැවත උපදිනවා කී වාරයක් ඉපදුනාද කියලා අපි දන්නේ නැහැ පුනප්පුනං නීයති නැවත නැවත මරණයට පත් වෙනවා මේ වෙනකොට අපි මරණයට පත් වුණු වාර ගණන කියන්න පුළුවන්ද බැ ඊළඟට අපේ මෘත ශරීරය
ගෙහින් භූමි දානය කරනෝ නේද? කී වාරයක් භූමි දානය කළාද? ඒකත් දන්නේ නැහැ. අපේ බුදුහාරෝ ඉන්න කාලේ බ්‍රාහ්මණේ උපසහල්ලක තමන්ගේ පුතාට කිව්වා පුත මම සුද්ධ බ්‍රාහ්මණ වංශිකේ. ඒ නිසා සාමාන්‍ය මිනිස්සයෝ ආදාහනය කරන තැනක මම ආදාහනය කරන එක සුදුසු නැහැ. සුද්ධ භූමියක් වෙන්න ඕන. පියාණනේ කොහෙද ඒ වගේ තැනක් තියෙන්නේ? යමු අපි ගිජු කුළු පව්වට. ගිජු කුළු පව්වට ගිහිල්ලා තාත්තා කිව්වා මෙන්න මේ නුග ගහ පෙල්ලලා දාලා මෙතන ආදාහනය කරා. දැන් මේ දෙන්න කඳු මුදුනට නැගපු පුවත සාන්ති නායක ලෞතුරා බුදුහාරෝන්ට දැනගන්න ලැබුණා. බුදුහාරෝ මේ ස්ථානයට වැඩියා. බමුණ මොකද මේ? ස්වාමීනි මම මිය ගියාට පසුව මගේ මృత ශරීරය ආදාහනය කරන්න පුතාට සුද්ධ භූමියක් වෙල දෙන්නා. ඔබ දන්නවද? ඔබ මෙතන කී වාරයක් ආදාහනය කළ තියෙනවද කියලා? උපසහල්හක නාමේන සහස්සානි චතුද්දස උපසහල්හක නමින් පමණක් 14 දාස් වාරයක් උපසහල්හක නමින් පමණක් බ්‍රාහ්මණයෙක් වෙලා මේ පුතාගෙම කරපිටින් ගෙනල්ලා මෙතන ආදාහනය කළ තියෙනු 14 දාස් වාරයක් වෙන නම් වලින් බමුණෙක් වෙලා මේ පුතාගෙ කරපිටින් මෙතනට ගෙනල්ලා ආදාහනය කරපු වාර ගණන කියන්න බෑ. ඔන්න බලන්න බුදුහාරෝ දේශනා කරන පුනප්පුනං සීවතිකං හරಂತಿ නැවත නැවත අපේ මృత ශරීරය ආදාහනය සිද්ධ කරනවා. ආදාහනය සිද්ධ කරපු වාර ගණන කිසි කෙනෙකුට දැනගන්න පුළුවන්ද? බෑ. ඒ නැවත නැවත අපි මේ පංචස්කන්ධයක් ලබන වාරයක් වාරයක් ගානේ ආදාහනය වෙන්න සිද්ධ වෙනවා. භූමි දානය වෙන්න සිද්ධ වෙනවා. ඔන්න බුදුහාමුදුරෝ මේ නැවත නැවත සිදුවෙන කාරණා වලින් පෙන්වුවේ කුමක්ද? සංසාරේ තියෙන භයානක කම. මග්ගංච ලද්දා අපුණබ්බවාය නපුණප්පුණං ජායති බූරිපඤ්ඤෝ. ඊළඟට ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරන මග්ගංච ලද්දා අපුණබ්බවාය. අපුණබ්බවාය කියන්නේ නෝපදිනා මග්ගං මග ලබාගත් උත්මයෝ. උන්වහන්සේලාට කියන්නේ බූරි පඤ්ඤ කියලා නේද? මේ මහා පෘථුවියටත් වඩා පුළුල් නුවණක් තියෙන උතුමන් වහන්සේලා නපුණප්පුණං ජායති. නැවත උපදින්නේ නැහැ. දැන් අපි බලාපොරොත්තු වෙන්නේ පින්කම් කරලා නිවන් දකින නේද? පළවෙනි මාර්ගාංගය ආර්ය අෂ්ටාංග මාර්ගයේ ගිහිල්ලා අපි සෝවාන් මාර්ගයට සෝවාන් ඵලයට පත් වෙන්න ඕන නේද? දැන් සෝවාන් ඵලයට පත් වෙන විට අපේ හිතේ තියෙන නැවත උපදින්න හේතු වන ක්ලේශ ධර්මයන් සංයෝජන ධර්මයන් කීපයක් නැති වෙනව නේද? මොනවද නැති වෙන්නේ? සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස. සක්කාය දිට්ඨිය කියන්නේ කුමක්ද? දැන් අපි සියලු දෙනාටම මගේ කයයි කියලා තියෙන කැම අදහසක් නේද? මගේ කය. ඊළඟට මගේ නෝනා. මගේ මහත්තයා. මගේ දරුවා. මගේ මොනුබුරා. මගේ වාහනය. මගේ නිවස. මේවා මොනවටද වැටෙන්නේ? සක්කාය දිට්ඨියට. කවද්ද මේ සක්කාය දිට්ඨිය නැති වෙන්නේ? සෝවාන් වුණු දවසට. විචිකිච්ඡා කියන්නේ සැකය. බුද්ධේ කංකති ලෝතුරා බුදුරජාණන් වහන්සේ ගැන තියෙන සැකය. ධම්මේ කංකති බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ ශ්‍රී සද්ධර්මය පිළිබඳව තියෙන සැකය. ඊළඟට සංඝේ කංකති මහා සංඝ රත්නේ ආර්ය ගුණ පිළිබඳව තියෙන සැකය. තවත් කාරණා තියෙනවා. කීයක්ද? පහ. විස්තර කරන්න වෙලාවක් නැහැ. බුද්ධ ආදී අටතැන් පිළිබඳව තියෙන සැකයට මොකද්ද කියන්නේ? විචිකිච්ඡාව. කවද්ද නැති වෙන්නේ?
සෝවාන් වුණා. සීලබ්බත පරාමාස අජ රුත ගෝ රුත සුනක රුත ඔයාදී වැරදි සිල් වැරදි රුත අනුගමනය කිරීමට තියෙන ආසාවට මොකද කියන්නේ සීලබ්බත පරාමාස මක්කෝ ගුණමකුකම තියෙනව නේද ගුණමකුකම ගුණමකුකම කියන්නේ කුමක්ද ගුණවතාගේ ගුණ නැති කිරීම මේ ගුණමකුකම නැති වෙන්නේ සෝවාන් වුණාම පලාසෝ සමහර උපාසක උපාසිකාව සීල් සමාදන් වෙලා තමන්ගේ සීලය බුද්ධ ආදී මහෝත්තමයන් වහන්සේලාගේ සීලයට සමාන කරනවා ඒක හොඳද හොඳ නෑ ඒකට කියන්නේ පලාසය ඒ වැරද්ද නැති වෙන්නේ කවද්ද සෝවාන් වුණා ඊළඟට මච්චරියෝ මිනිස්සු කල්පනා කරනවා මට පමණක් සැප ලැබේවා අනුන්ට සැප නොලැබේවා මට ලැබේවා අනුන්ට නොලැබේවා මේකට කියන්නේ මසුරුකම මච්චරිය සෝවාන් වෙනකොට තමයි නැති වෙන්නේ ඉස්සාවෝ සමහර අය අනුන් දිනු වෙනවට කැමති නැහැ නේද ඒකට මොකද්ද කියන්නේ ඊර්ෂ්‍යාව සෝවාන් වීමේදී නැති වෙනවා ඊළඟට මායාව මායාව කියන්නේ සමහර අය පුළුවන් තරම් රටේ සමාජයේ වැරදිය කියන සියල්ලම සිද්ධ කරනවා එහෙම සිද්ධ කරලා සුදු ඇඳුමක් ඇඳගෙන සභාවට ඇවිල්ලා මමත් හොඳ මිනිහෙක් කියලා පෙනී සිටිනෝ නේද ඒකට මොකද කියන්නේ මායාව කවද්ද නැති වෙන්නේ සෝවාන් සාටෙයෝ අනුන් රවටන ගතිය කපටිකම කවදද නැති වෙන්නේ සෝවාන් වුණා මෙන්න මේ වැරදි සංයෝජන සෝවාන් වුණාම නැති වෙනවා ඒක බීජි සමහර උත්තමයෝ ඒ ආත්මෙදිම නිවන් දකිනවා සරියුත් මුගලන් ආදී හාමුදුරුවෝ වගේ ඒ ආත්මෙදිම කෝලං කෝල සමහර ඇත්තෝ ආත්ම භාව දෙක තුනකින් නිවන් දකිනවා අට්ටමං ආදියන්ති අඩුතරමෙන් හත්වෙනි ආත්මයෙන් නිවන් දකිනවා අපායට යන්නේ නෑ සෝවාන් වෙච්ච කෙනා චතෝහි ධම්මේහි සමන්නාගතෝ සෝතාපන්නෝ අරිය ශාවකෝ සෝවාන් වෙච්ච ආර්යයන් වහන්සේ කරුණු හතරකින් දැනගන්න පුළුවන් කොහොමද බුද්දේ අවිච්ඡප්පසාදේන සමන්නාගතෝ හෝති ලෝතුරා බුදුරජාණන් වහන්සේට අචල ප්‍රසාදයක් තියෙන සෙලවෙන්නේ නෑ ප්‍රසාදේ ධම්මේ අවිච්ඡප්පසාදේන සමන්නාගතෝ හෝති ශ්‍රී සද්ධර්මයට අචල ප්‍රසාදයක් තියෙන සංඝේ අවිච්ඡප්පසාදේන සමන්නාගතෝ හෝති ආර්ය මහා සංඝරත්නයට අචල ප්‍රසාදයක් තියෙන ආර්ය කාන්ත සීලයසු සමන්නාගතෝ හෝති දැන් ඔයගොල්ලොත් සමාදන් වුණේ ආර්ය කාන්ත සීලය ආර්ය කාන්ත සීලය කියන්නේ කොහොමද පංච සීලය හැබැයි එළියට බහිනකොට සමහර විට එකක් දෙකක් වැටෙන්න පුළුවන් නේ ආර්ය කාන්ත සීලය නිර්මලව ආරක්ෂා කරන්නේ කවුද සෝවාන් වුණු ආර්යයන් වහන්සේ මේ විදිහේ කෙනෙක් ඉන්නවා නම් ඔන්න හිතන්න පුළුවන් සෝවාන් වෙලයි කියලා නේද සෝවාන් වෙච්ච උතුමන් වහන්සේ ඊළඟට සක්‍රුදාගාමි වෙනව නේද සක්‍රුදාගාමි වෙනකොට මොනවද නැති වෙන්නේ කාම රාග ව්‍යාපාද තුනී වෙනව කාම රාග ව්‍යාපාද සෝවාන් වෙච්ච පුජ්‍යලයට කංසප විඳින්න පුළුවන් නේද විසාකා මහෝපාසිකාව ගොඩක් දරුවෝ ලැබුවනේ සෝවාන් වෙලා එමනම් සෝවාන් වීම විවාහයට බාධාවක් නොවේ සකෘදාගාමි වෙන කෙනාට කාමරාගය තුනී වෙනවා විවාහ වෙන්නේ නැහැ ව්‍යාපාදය අනුන් නැසේවා විනාශ වේවා කියන මේ දරුණු අදහස ඇත්තේ නැහැ සකං ආගාමි කියන්නේ ඒ උත්තමයා මනුෂ්‍ය ලෝකයේදී සකෘදාගාමි වෙලා බඹ වෙන ලෝකක ඉපදිලා නැවතත් කාම ලෝකයකට එනෝ ඒක නිසා කියනෝ සකෘදාගාමි අනාගාමි වෙනකොට මේ සංයෝජන පහ සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කාමරාග ව්‍යාපාද කියන පහම නැති කරනවා
Enisa, eh utama ya upadhi ini kohed. Mie gihila Brahma loke awih atap sudasi akan ittek. Panca sudda awase sudusu Brahma loke ke upadhi no. Eh di mana rahat pelah pirinivang panu. Nawa tuh mihen apa tuh? Mihen ini nih. Enisa kian awa ana gami, ne agami. Apa umihen ini nih? Rahat tuh ena vite. Me sanyojana pahat. Rupa raga, arupa raga, mana, uddacca, avidya. Rupa raga kian nih. Patamadhyana, dutiyadhyana, trutiyadhyana, chaturtadhyana kiyana dhyana upadavagatta tapasayanta tiyena asava. Rupa ragaya. Akasananchayatana, vinyananchayatana, akinchanyayatana, nevasanyana, sanyayatana kiyana arupa dhyana upadavagatta ettanta tiyena asava arupa raga. Sayyamana, sadisamana, hinamana, neda? Mana? Ilangata uddacchaya. Ilangata avidyava, modakama. Chaturvari satya, nodanima. Me siyaloma keles, netikarapu, lotura budurajanan vahansela. Pase budurajanan vahansela. Maharahatan Vahansela nepunappunang jayati. Navadupadinne na kiyala. Kawuda desana kale? Lowthura budurajanan wahanse desana kala. Loke navata navata siduvena deval desana kala. Ilangata sansare navata navata siduvena vipatti karadarat pahadili kala dunna. Ilangata me navata navata siduvin natara kirimen pratipalat lowthura buduhamudro udaya bamunata pahadili kala. Dan udaya bamuna me dharma desanawa shravane kala sovam palayata pattuna. Ara buduharanta mokada kiyuwe muladi pakatta koyan samano gotamo kiyala neda? Ilangata udaya bamuna lowthura budurajanan wahansege sripa yugala nahaye tiyala imbala. Abhikkantam bhogotama ane swamini tathagata budurajanan wahanse bohoma manaharay oba wahanse desana kota wadala me dharmaye sayyata api bhogotama me dharmayata mama udaharanayak kiyenawa nan nikkujjitan wa ukkujjeyya kata yatata yomu karapu bhajane udata herewwa wage patichchannang wa vivarayya wahala tibunu bhajane vasma ivat kala wage athule tiyana yamak dakaganna maggan aachikkeyya mammula wetcha pujjale kota nivaradi para pennuwa wage andakarena tela pajjotan dareya Cakumanto rupa ni dakhinti, lassana rupa tiyana isthaneka rupa dakaganima sandaha, chitra dakaganima sandaha, pahanak dalluwa wage. Eva mevam bhota gotamena aneka paryayena dhammo upakasitu, ane mage lowthura buduhamuduruwo manahara dharma desanawat desana kala, bhagavantam gotamam saranam gacchami. Enisa mama ada oba wahanse sarana yano upasaka mamba wanggotomo dare tu ade indela upasaka bawata patte nama kiela santinaya kalowthura budurajanan wahanseta wendela prakasakala kawuda udaya brahmanaya ehemanam me pinwat pirisa dan me welawae shravane kale mona sutrayada Tathagata Santinayaka Buduhamudura desana kota wadala udaya sutraya. Itin me manahara sutraya desana shravane kirimen oya atto loke navata siduvena karana swalpayak. Navata hama deyakma siduvena neda? Swalpayak. Ilangata ape sansara tiyena duka
jati duka, jara duka, vyadi marana duka. Tikak danagatta neda. Ilangata arya utuman wahanseela sowang wima, sakrudagami wima, anagami wima, rahat wima pilibandawa neda. Danagatta. Visala kusalayak siddha karagatta. Me daruma shravane kirima, daruma desana kirima bohoma pin siddha wena kusalayak. Sabba danan, dhamma danan, jinati kiyanone. Me manushya loke indala. Akanita bambalo dakwa. Kelavarak nativa. Dano pakarana sakas karala. Me loke pahaluna u yantarang budu pasebudu maharahatan vahansela vadamuvagana avilla. Dana koti prakoti gananak puja kalata wadiya mahatpala mahani sansa wena pinkamat tamai dharma desana karawima dharma shravaneya kirima navakappan suta dhamman bana ahuwama kalpa 9ak sapa vipaka labenu atta kappancha yachito banata aradhana kalama kalpa 8ak sapa vipaka labenu eka kappan anumodantu. Meyat tuh ada banyak ya, wano api tuh yang na, ini lah punya na. Namun tapi honda ya pinka makia lah, yang kisah kenek me pinka manu mau dang, wano eka kapang, eka kalpeyak, siapa bipa kelabino. Desi tuh casang kaya, desa kaya anwahan sebahu makaruna weng maitriing, daruma desa nawa siddha kalot, unwahan se tat ananta sansara siapa bipa kelabagen, utungu. Amamaha nirvanaya avabodha karaganna hetuwana maheshakya pinkamak thamai me siddha karaganta yedune. Buduhara desana kale me pinkam kalla apita sansare boho sapa vipaka labagena amamaha nirvanaya satsat karaganna puluwankama thiyena itama mahangi pinkamak siddha karagattai kiyala dan satutu wenna santosha wenna. Ada pinkama siddha karana dayaka pinwathun me pinkama siddha karanne Induruwe Hendrik Hetti Kota Hachi Adaraniya Piyanan Wahanse Etuma Sihipat Charala Etumata Pindima Ilangata Sumanavati Gunaratna Adaraniya Maniyan Wahanseta Pindenna Ilangata Prema Leela Malala Sekara Maniyan Wahanseta Johan Malala Sekara Piyanan Wahanseta Baby Nona Hetti Arachchi Maniyan Wahanseta Vimalasili Marala Sekara Sahodara Mahatmayata Jayatissa Vitanage Piyananta Dayavati Malalage Maniyan Wahanseta W.A. Silva Piyananta Me kiyana miyagiya siyaluma ñathiyinta pindena neda Dan eyatto pimbala porottuwa sitinawanam මේ පින් අනුමෝදන් වෙලා සුඛී සුවපත් භාවයට පත් වෙනවා ඊළඟට දේශකයාණන් වහන්සේටත් දන් සතර නාලිකාවේ නිර්මාත්‍රු හාමුදුරුව පසුගිය කාලේ අපවත් වුණා දැන් මේ කටයුතු සිද්ධ කරන්නේ උන්වහන්සේගේ ජේෂ්ඨ ශිෂ්‍ය කරතොට පඤ්ඤාශීල නායක හාමුදුරුව උන්වහන්සේ ඇතුළු සියලුම ස්වාමින් වහන්සේලාට කාර්ය මණ්ඩලයට සෙත් ප්‍රාර්ථනා කිරීමට තමයි පින්කම සිද්ධ කරන්නේ. එහෙමනම් දැන් අදහස් කරගන්න ධර්ම ශ්‍රවණය කළා උදාර මහේශාක්‍ය පිනක් සිද්ධ කරගත්තා. මේ පින් ලෝකපාලක සාසන ආරක්ෂක සියලු දෙවියෝ අනුමෝදන් වේවා සතුටු වේවා දේවතේජානුභාවය වඩා වර්ධනය කරගනීවා මේ පින්වතුන් සෑම සියලු දෙනාටත් දේශක ආනන් වහන්සේට ඊළඟට විහාරාධිපති ගරු කටයුතු පඬිත හාමුදුර ඇතුළු සියලුම මහා සංඝරත්නයට මේ දම් සතර නාලිකාවේ කාර්ය මණ්ඩලයට මෙලව අභිවෘද්ධිය සුභ සිද්ධිය චිරජීවනය නිදුක් නිරෝගී සුවය ලැබේවා ඒ වගේම මේ විහාරයේ වැඩඳලා අපවත් වී වදාළ සියලුම තිස්ස නායක හාමුදුර ඇතුළු සියලුම මහා සංඝරත්නයටත් අපගේ ආචාර්ය පාදයානන් වහන්සේලාටත් මේ ඇත්තන් නමින් පරලෝකීය මව් දෙමව්පියන්ටත් මේ පින් අනුමෝදන් වේවා ඒ ඥාති සමූහයා දුක් ඇති තැනකට පත් වෙලා සිටිනවා නම් සැපවත් වේවා සැප ඇති තැනක වාසය කරන්නේ නම් ඒ සැපත වඩා වර්ධනය කර ගනීවා දෙවියන්ටත් මියගිය ඥාතීන්ටත් අප සෑම සියලු දෙනාටත් මෙපින් බලෙන්
උතුම් අමා මහ නිවන් සැප ලැබේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං ශ්‍රී සද්ධර්ම රාජන් වූ භාග්‍යවත් තමා මෑණි බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කොට වදාළා වූ ශ්‍රී සද්ධර්මය දේශනා කරවා ගැනීමෙන් හා ශ්‍රවණය කිරීමෙන්ද දහම් ධර්ම ශ්‍රවණයට දායක වීමෙන්ද ජනිත වූ සකල කුසල පුණ්‍ය සම්භාර ධර්මයන් ප්‍රථම කොට ලෝක සංරක්ෂණය කරන්නා වූ මහේන්ද්‍ර කමලාසන පීත අම්බරාදී සමස්ත දිව්‍ය රාජ සමූහය විසින්ද පිම්පඳුරු වශයෙන් අනුමෝදන් වනු ලබත්වා ප්‍රථම පුණ්‍ය අනුමෝදනාවෙන් අධිකතර චිත්ත සන්තෝෂ භාවයට පැමිණියා වූ එම දෙවියන්ගේ දේවතේජානුභාව බලෙන් හා ශ්‍රීමත් බුද්ධාදී රත්නත්‍රයානුභාවයද කරන කොටගෙන මෙබඳු නිසල බල කුසලකාමී සකල ශ්‍රද්ධාවන්ත පින්වතුන්ට ඉහාත්ම භාව සංඛ්‍යාත මෙලොවින් සිද්ධවන්නා වූ සකල අන්තරාය සර්වෝපද්‍රවයන් ඉරුදුටු ඝන දුරක්ෂයෙන් විහෙත විද්වංසනය කිරීමෙන් චිරාත් කාලයක් මුළුල්ලෙහි එහෙන් ආයු පාලනයද කරනු ලබත්වා තදනන්තරව මෙම මුදායක මූලික කාරකාදීන් නමින් ඇසීමිය ගියා වූ මාතෘ පිතෘ පුත්‍ර කලාත්‍ර දීතෘ භාතෘ භගින්්‍යාදී ඥාති සමූහයාතුරෙන් යම් කිසිවෙක් පිම්බලා අපරොත්තුව භව්‍යස්ථානයක ඉපිද කර්ම ප්‍රත්‍යවසයෙන් දුක් අනුභව කරන්නේ වීනම් මෙම මහා නිසංසදායක කුසල කර්මය අනුමෝදන් වීමෙන් දුකින් අත් මිදී සුගති ස්වර්ග සංඛ්‍යාත සපතටපත් වෙත්වා තදනන්තරව මේ සෑම දිනාටමත් මෙතෙන් පටන් නිවන් දක්නා ජාති දක්වාම නරක තිරිසම් ප්‍රේත අසුරනිකාය ආදී සතර අපා දුකකට කිසිම කාලයකදීවත් නොපැමිණ බුදුපසේ බුදුමහරහතුන් වහන්සේලා විසින් නිවී සැනසී වැඩවදාළ සාන්ත ලක්ෂණ අජරාමර නිවන් සැප ලබා ගැනීමට මෙම කුසල ධර්මය හේතු වාසනා වේවායි සිතා සාදරයෙන් පින් අනුමෝදන් විය යුතු වැඳගන්න අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ